ජේසුස් වහන්සේගේ ශුද්ධ රුධිරයේ බල මහිමයෙන් ආරක්ෂාව අයිති වෙන යාඥාව. ජේසුස් සමිඳුනි, ඔබගේ බල මහිමය විශ්වාස කරමින් මම මේ මොහොතේ සිට මාගේත් මාගේ පවුලේ සැමගේත් හිස සිට දෙපතුල දක්වා ඔබ වහන්සේගේ ශුද්ධ රුධිරයේ ආරක්ෂාවට යටත් කර ගනිමි. එමගින් මම මාගේත් මාගේ පවුලේ සැමගේත් ආරක්ෂාව සනාථ කර ගනිමි. ආරක්ෂාව සනාථ කර ගනිමි. ජේසු සමිඳුනි, අද දින නපුරින් පවින් පවට ලැදිකමින් සාතන්ගේ ප්‍රහාර හා රැවටිලි වලින් අඳුරට ඇති බියෙන් මිනිසුන් කෙරෙහි ඇති බියෙන් අසනීපයෙන් රෝග පීඩා වලින් සැකයෙන් කෝපයෙන් සියලු අවහිර බාධා වලින් හා සියලු අවහිර බාධා වලින් හා ඔබගේ දේව රාජ්‍යයට අයත් නොවන ඔබගේ දේව රාජ්‍යයට අයත් නොවන සියලු පාපී දෙයින් මා මුදා ගනු මැනවි. මට ඥානාලෝකය දෙන මැනව. ජේසුනි, මම ඔබට ප්‍රශංසා කරමි. ජේසුනි, මම ඔබට ප්‍රේම කරමි. මම ඔබව පසසමි. මාගේ ජීවය වන ශුද්ධාත්මයාණෙනි, මම මේ කෙටි දිවසින් ඔබ වහන්සේට සියල්ල සඳහා ස්තුති දීමට කැමැත්තෙමි. දිව්‍යමය ආශාවෝ කොතෙක් ඉහළ වුවත් කිසිදා ඔබෙන් වෙන්ව සිටීමට අකමැති බව නැවත ස්ථිර ලෙස ප්‍රකාශ කරමි. ඔබ වහන්සේගේ සදාතන මහිමය තුළ මම මාගේ ආදරය දිනූ අය සමග දිනකදී ස්වර්ගයෙහි වාසය කරන්නට කැමැත්තෙමි. ඔබගේ ඉල්ලීම් සඳහා කැමැත්තෙමි. ඔබගේ ඉල්ලීම් සඳහන් කරන්න. ශුද්ධාත්මයාණෙනි, මා හා මාගේ ආදරය දිනූ අය කෙරෙහි ඔබ දක්වන කරුණාවට ස්තුති වේවා. ආමේන්. මෙම යාඥාව පිළිවෙළින් දින 3ක් කිව යුතුය. ඉල්ලීම කොතෙක් දුෂ්කර වුවත්.